හොඳයි ආයිබෝන් සියලුම දෙනාට. ඉතින් ඔන්න අදත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගලන්ට බයිනරි ඉන් ට්‍රේඩින්. ඒ කියන්නේ දැන් අපිට බයිනරි කියලා මේ සයිට් එක හඳුන්වන්න බෑ. දැන් මේ සයිට් එක අපි හඳුන්වන්න ඕනේ deriv.com කියන නමින්. ඉතින් එතකොට හුඟක් අය තාම දන්නේ නැහැ බයිනරි එකෙන් deriv එකට මාරු වුණා කියලා. ඉතින් අර හුඟක් කට්ටිය අහනවා ඒ කියන්නේ බයිනරි එකට ගියාම දැන් අපි උදාහරණයක් විදියට මෙන්න මෙතනින් මම බයිනරි ලින්ක් එක මේ තියෙන්නේ binary.com එක. ඔන්න දැන් මම ඒක ඕපන් කරනවා. අපි බලමු එතකොට මොකද්ද වෙන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි ඕගලන්ට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. හරිද? එතකොට මේකෙදි ඕගලන්ට කරන්න තියෙන්නේ මෙන්න මෙතන hello deriv කියලා තියෙනවා මෙන්න මෙතන. අන්න ඒක ඕගොල්ලෝ ටච් කරන්න ඕනේ. එහෙම නැත්නම් ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා get trading කියලා. get trading කියන එකට ඕගොල්ලෝ යන්න ඕනේ. get trading කියන එකට ඕගොල්ලෝ ගියාට පස්සේ මෙන්න මේ විදිහට මම දැන් මේ මගේ account එකට log වෙලා තියෙන හින්දා තමයි මේ මගේ account එකට log වුනේ. එහෙම නැත්නම් ඕගොල්ලෝ log වුනේ නැත්නම් ඕගලන්ට ඉන්නේ අර ඒ කියන්නේ binary එකේ වගේම email එක සහ password එක type කරලා log වෙන්න. එතකොට ඔයාලට ගන්න තියෙන්නේ ඕගොල්ලෝ binary එකේ use කරපු ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි ඒ දෙක තමයි මේකටත් ඕනේ වෙන්නේ. ඒ දෙක ඕගොල්ලෝ හරියට ටයිප් කරලා ලොගින් දුන්නා නම් මෙන්න මේ විදිහට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. මේ වගේ එකට නෙවෙයි ඉන්නේ මෙන්න මේකට එන්නේ. සමා වෙන්න. රයිට් මෙන්න මෙහෙම ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. මෙහෙම එහෙම නැත්නම් මෙන්න මේ වගේ එකක් මෙන්න මේ විදිහට වගේ තමයි ඕගොල්ලන්ට පේන්නේ. ඉස්සලාම ලොග් වුණාට පස්සේ. ඉතින් මේකෙදිත් ඕගොල්ලන්ට අර ටික් ට්‍රේඩින් කරන අයට ටික් ට්‍රේඩින් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මිනිට් ට්‍රේඩින් කරන අයට මිනිට් ට්‍රේඩින් කරන්න පුළුවන්. ඒ ටික මේකේ හැමදේම තියෙනවා. මම දැන් මේක එකින් එකට ඕගොල්ලන්ට පෙන්නන්නම් මේ සයිට් එක පාවිච්චි කරන විදිය. දැන් මේ තියෙන ඉන්ටර්ෆේස් එක යටතේ ඕගොල්ලෝ ට්‍රේඩ් කරන්න ඕගොල්ලන්ට හොඳයි කියලා හිතෙනවා නම් මේක ඕගොල්ලන්ට එතකොට පුළුවන් මුලින්ම ඕගොල්ලන්ගේ රියල් account එක සහ ඩිමෝ account එක අතර මාරු වෙන්නේ වෙන්න මෙතන තියෙන මේ ඊතලයක් වගේ එකක් මේකට ගියාම මෙන්න මෙතනින් රියල් සහ ඩිමෝ කියලා පෙන්නනවා. මෙතනින් රියල් කියන එක මෙන්න මේක රියල් කියන එකට ගියාම ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ රියල් account එකට log වෙන්න පුළුවන්. ඒ කියන්නේ රියල් account එකට යන්න පුළුවන්. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ දැන් උදාහරණයක් විදියට ටික් ට්‍රේඩින් කරනවා නම් ටික් ට්‍රේඩින් කරනවා නම් මේ ඉන්ටර්ෆේස් එකෙන් ඕගොල්ලන්ට ටික් ට්‍රේඩින් කරන්න බෑ. ටික් ට්‍රේඩින් කරනවා නම් ඕගොල්ලෝ යන්න ඕනේ මෙතන මේ ඩී ට්‍රේඩර් කියලා මෙන්න මෙතන තියෙනවා. මෙන්න මෙතන ඩී ට්‍රේඩර් කියන එකේ මෙන්න මේ තියෙන ඊතලෙ. එතනට ගියාම ඕගොල්ලන්ට මේ විදියට පල්ලෙහාට මෙනු එකක් තියෙනවා. මේකෙන් මේ ස්මාර්ට් ට්‍රේඩර් කියලා තියෙනවා. මෙන්න මේ ස්මාර්ට් ට්‍රේඩර් කියන එකට ඕගොල්ලෝ යන්න ඕනේ ටික් ට්‍රේඩින් කරනවා නම්. මම ඒක වෙනම ඕපන් කරගන්න. රයිට් ක්ලික් කරලා ඊට පස්සේ ඕපන් ඉන් නිව් ටැබ් දුන්නාම මෙන්න මෙහෙම වෙනම ඒක ඕපන් වෙනවා. එතකොට මේකෙදි මම මේක ස්මාර්ට් ට්‍රේඩ් එක ගැන පස්සේ ඔයගලන්ට හඳුන්වා දෙන්නම්. මේකෙදි කරන්න තියෙන්නේ දැන් මේ ඉන්ටර්ෆේස් එකෙන් ඔයගොල්ලෝ ට්‍රේඩ් කරනවා නම් මෙන්න මෙතනින් තමයි ඔයගලන්ට ට්‍රේඩ් කරන මෙතඩ් එක ඔයගලන්ට මාරු කරන්න තියෙන්නේ. මෙන්න මෙතන උඩට ගියාම මේ all කියන එක යටතේ අපිට ට්‍රේඩ් කරන්න පුළුවන් හැම මෙතඩ් එකක්ම මෙතනින් දීලා තියෙනවා. ඒ වගේම අලුත් එකක් තියෙනවා call and put කියලා. ඊට පස්සේ අර වෙනදා වගේම rise and fall. ඊට පස්සේ multiplier higher lower touch no touch මට ඊට පස්සේ matches differs even not over under මේ හැම එකම තියෙනවා. ඊට පස්සේ accumulators කියලා අලුත් එකකුත් මෙතඩ් එකකුත් ඇවිල්ලා තියෙනවා. මේ accumulators එකයි call and put කියන එකයි මම ඔයගලන්ට ඉස්සරහට වීඩියෝ එකකදී වෙනම හඳුන්වලා දෙන්නම්. ඒ කියන්නේ වීඩියෝ මේක මෙතඩ් එකට එක ගානේ වීඩියෝ දාලා වීඩියෝ දෙකකින් ඔයගලන්ට ඒ ටික හඳුන්වලා දෙන්නම්. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයගලන්ට පුළුවන් ticks and minutes කියලා තියෙනවා මෙන්න මෙතන. ticks වලට මාරු වෙන්න පුළුවන්. ඊට පස්සේ ticks ගාන මෙන්න මෙතනින් මෙහෙම තියාගන්න පුළුවන්. ඊට පස්සේ minutes වලට ගියාම මේකේ ඕගලන්ට අදාළ විනාඩි ගාන ටයිප් කරලා මෙහෙම කරන්න පුළුවන්.
ඊට පස්සේ ස්ටේක් කියලා තියෙනවා. ඊට පස්සේ පේ අවුට් කියලා තියෙනවා. මේකදී අපි ට්‍රේඩ් එකක් දාන්නේ සාමාන්‍යයෙන් මේ ස්ටේක් කියන එක යටතේ තමයි අපි ට්‍රේඩ් එකක් දාන්නේ. ඊට පස්සේ මෙතනින් රයිස් සහ ෆෝල් තියෙනවා. මෙතන දැන් රයිස් ඇන්ඩ් ෆෝල් මම තෝරලා තියෙන ඉඳා හය ලෝ එකට ගියොත් මෙතන හය සහ ලෝ කියලා තියෙනවා. ඊට පස්සේ ටච් නෝ ටච් එකට ගියොත් මෙන්න මේ විදිහට තමයි මේකේ පෙන්වන්නේ. ඊට පස්සේ මේකේ මේ පැත්තෙන් ටූල් බාර් එකක් තියෙනවා. ඒකේ උඩින්ම තියෙන මේ 1M කියලා තියෙන ටූල් බාර් එක මේක අපි මේකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට අපිට මෙන්න විදිහට අපි මේ ටයිම් ෆ්‍රේම් මාරු කරගන්න ඊට පස්සේ කැනල් ඕන නම් එහෙම නැත්නම් ඒරියා එක ඕන නම් ලයින් chart එක ඕන නම් ඊට පස්සේ hello chart එක ඕන නම් ඒවා ඒ විදිහට මාරු කරගන්න පුළුවන් ඕගොල්ලන්ට. ඊට පස්සේ දෙවෙනි එක තියෙනවා මෙතන indicators කියලා. මේකෙදිත් අර අපි binary එකේ අර trading view එක වගේ මේක පාවිච්චි කරන්න පුළුවන්. මේකෙදි indicators තියෙනවා. අපේ trading view එකේ තියෙන indicators ඔක්කොම මේකේ නෑ මම දන්න විදිහට. ඊට පස්සේ drawing tools කියලා තියෙනවා. මේකෙදි ඕගොල්ලන්ට මේ තියෙනවා මේ අපි ඇනලයිස් කරද්දි ට්‍රෙන්ඩ් ලයින් අනම්මනම් ඒ ටික ඇඳ ගන්න ඒ කියන්නේ සපෝට් ලයින් අනම්මනම් ඒවා ඇඳ ගන්න අවශ්‍ය drawing tool ටික තියෙනවා. ඊට පස්සේ මේ ඩවුන්ලෝඩ් කළා මේක PNG එකක් විදියට මේක මේ chart එක අපිට ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන් හැකියාවක් තියෙනවා. මේ ඔන්න ඔය විදිහට තමයි මේකේ මේ D-Trader කියන ඉන්ටර්ෆේස් එක පාවිච්චි කරන්නේ. දැන් අපි යන් ස්මාර්ට් ට්‍රේඩ් එකට. ස්මාර්ට් ට්‍රේඩ් එකට ගියාම ඔයගලන්ට අමුතුවෙන් උගන්වන්න දෙයක් නැහැ මේක. ඒ කියන්නේ බයිනරි එකේ තිබුණ ඉන්ටර්ෆේස් එක ඒ විදිහටම තියෙනවා. මෙන්න මෙතනින් ඔයගලන්ට මාකට් ටික තෝරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් අර වෙනදා වගේම ට්‍රේඩ් කරන මෙතඩ් ටික තෝරගන්න පුළුවන්. ඉතින් ওই ටික අර විදිහටම බයිනරි එකේ තිබ්බ විදිහටම තමයි මේකේ තියෙන්නේ. මේකෙදි වෙබ් ට්‍රේඩර් කියන ඔප්ෂන් එක නැහැ. මේකේ බොට් ට්‍රේඩින් තියෙනවා. ඒ වගේම MT5 ට්‍රේඩින් තියෙනවා. ඊට පස්සේ Deriv X කියලා එකක් තියෙනවා. මේ ටික ගැන මම වෙන වීඩියෝ එකකින් ඔයගලන්ට අරන් එන්නම්. ඒ ටිකේ විස්තර ටික. එතකොට මේකෙදි අර උඟක් කට්ටිය මයින් ආනවා දැන් කෝල් කරලා මං අර මුලින්ම දාපු වීඩියෝ එක ඒ කියන්නේ YouTube එකේ ඒ වීඩියෝ එකේ තිබ්බ මෙතඩ් එකක් තමයි අර මෙන්න මේ විදිහට මේ මොකද්ද මේ වෙබ් ට්‍රේඩ් එකේ අර එකම වෙලාවේ ට්‍රේඩ් දෙකක් හය ලෝව ට්‍රේඩ් දෙකක් දාන මෙතඩ් එක. ඉතින් ඒකෙන් ඇත්තටම ඒක ගොඩාක් දුරට හොඳට මේ වැඩ කරන මෙතඩ් එකක්. ඒක මේ පාවිච්චි කරන්න බෑ කියලා. ඉතින් ඒක පාවිච්චි කරන්න ඇත්තටම මේකෙදි අමාරු ටිකක් මොකද වෙබ් ට්‍රේඩර් කියන ඔප්ෂන් එක නැති ඉඳලා ඒ වෙනුවට ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන රයිට් ක්ලික් කරලා ඩුප්ලිකේට් කියලා තියෙනවා. මෙන්න මෙතනින් ඩුප්ලිකේට් දුන්නාම මෙන්න මේ විදිහට තව මේ වගේම වින්ඩෝ එකක් ඕපන් වෙනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ වින්ඩෝ එකේ මෙන්න මෙතන මවුස් එක එතෙන් අරන් ගිහලා එතනින් ටච් කරලා ඒක එළියට ඇදලා අරන් එහෙමම මේක ටච් කරගෙන ඉන්න ඕනේ. අතාරින්න එපා. ඊට පස්සේ මේ ස්ක්‍රීන් එකේ මෙන්න මෙහෙම වම් පැත්තට හරි දකුණු පැත්තට හරි අන්තිම මේ ස්ක්‍රීන් එකේ අන්තිම පොයින්ට් එකටම ඇදලා අරන් මෙන්න මෙහෙම කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් පෙන්නනවා. අන්න ඒ වෙලාවට මේක අතාරින්න. ඊට පස්සේ මේක අනිත් වින්ඩෝ එක මේ පැත්තට එනවා. ඒක ටච් කරාට පස්සේ ඒ වින්ඩෝ එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඕගලන්ට අර මොකක්ද අර ටූල් එක පාවිච්චි කරලා මේ තැන් දෙකින් තියාන ඕගලන්ට පුළුවන් ඒ විදිහට ඒ හය ලෝ මෙතඩ් එකකින් ට්‍රේඩ් කරන්නත් මේකෙන් පුළුවන්. ඉතින් ওই ටික තමයි කියන්න තියෙන්නේ. USD ඩිපොසිට් කරගන්න ඕනේ නම් ඔය කට්ටියට පුළුවන් මගේ අර ස්ක්‍රීන් එකේ දාලා තිබුණු නම්බර්ස් වලට මෙසේජ් එකක් හරි කෝල් එකක් හරි WhatsApp එකක් හරි දාලා ඉවරලා USD ඩිපොසිට් සහ withdrawal ඕගොල්ලන්ට කරගන්නත් හැකියාව තියෙනවා. එහෙනම් තව වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක් සියලුම දෙනාට.